ගර්ල් කැරක්ටර්ස් තමයි අදින්න කැමති. එහෙම තමයි. බෝල හද්ද කියන්නේ. ඒ වගේම මගේ ගර්ල් එයාට මම මේ චැලෙන්ජ් එක යවනවා. යන්න දෙරෙන්නේ නැහැ. ඩාඩි දාලා. දැන් ටිකක් විතර හරි. නයිස්. හායි ඔන්න ඔයාලට පේනවාද පෑනක් තියෙනවා. ඔයාලට පේනවාද මේක ඩිජිටල් ඉලස්ට්‍රේෂන් කරන්න බෑන්න පෑනක්. අද vlog එකක් නෙමෙයි. අද ඔයාලා දන්නවා ඇති මම vlog කරනවානේ. මම වීඩියෝ හදනවා. කැම්පස් එකේ වෙන දේවල් කියනවා. හැබැයි මේ හැම දෙයකටම කලින් මම මේ දේවල් කරන්න පටන් ගත්තේ ඩිජිටල් ඉලස්ට්‍රේෂන් කරන්න අරගෙන. මං කැම්පස් එකේ ආවට පස්සේ ඒකේ වැඩත් එක්ක මම එක්ස්පීරියන්ස් වාගෙන ගියා. ඒවත් එක්ක මට අඳින්න වෙලාව අඩු වුණා. ඩිජිටල් ඉලස්ට්‍රේෂන් කරන්න ඒ වගේම ෆ්‍රීලාන්සින් කරන්න මේ හැම දෙයකටම වෙලාව මට අඩු වුණා. දැන් මම කොහොම හරි ටික ටික වෙලාව මැනේජ් කරගෙන ආයෙත් චිත් අඳින්න පටන් ගන්නලා යන්නේ. ඔන්න ඉතින් අද චිත් එකක් කරන්නයි යන්නේ. මට ඇත්තටම වැඩි දැන් නම් ප්‍රැක්ටිස් එක මදි. මට පේන විදිහට මට ප්‍රැක්ටිස් එක මදි. ආයෙත් මොනේනම් සේරම පටන් ගන්න වෙනවා. ප්‍රැක්ටිස් එක මදි. අපි බලමු මට අදින්න පුළුවන්ද කියලා තාමත් අදින්න පුළුවන් දිලා අපි බලමු. ෂුවර් නෑ. අපි බලමු මොකද වෙන්නේ කියලා. එහෙනම් වැඩේ පටන් ගමු. මට කිසිම අදහසක් නැහැ මොකද්ද කරන්නේ මම මේ කෙලින්ම වීඩියෝ දාගත්තේ. මට කොහොම හරි වැඩේ පටන් ගන්න ඕනේ. මොකද නැත්තම් හිත හිතියොත් වැඩේ පටන් ගන්න වෙන්නේ. අද අයිඩියා ගන්න නැහැ කරන්නේ. හැබැයි මම දැකලා තියෙනවා කට්ටිය ආර්ට් චැලෙන්ජ් තියෙනවා. ආර්ට් චැලෙන්ජස් තියෙනවා. මම හිතන්නේ අපි Pinterest එකට ගිහලා බලමු ආර්ට් චැලෙන්ජ් එකක් හොයාගන්න පුළුවන් වේද කියලා. ඔව්. Pinterest එකට ගියෙන් බැලුවට පස්සේ අපිට හොයාගන්න පුළුවන් මොන හරි එකේ චැලෙන්ජ්. මොකද ඔයාලා දන්නවා ඇති ඉන්ක්ටෝබර් කියලා තියෙනවා මේ චැලෙන්ජ් සීරීස්. ඒ කියන්නේ ඔක්තෝබර් මාසෙට දවස ගානේ චිත් හදින්න කට්ටිය චැලෙන්ජස් දානවා. එකක් මං හොයලා බැලුවා පීගෙන් බලමු හොයාගන්න පුළුවන් නේද කියලා. ටිකක් කරලා හොයාගෙන ගියාට පස්සේ ඔන්න හම්බුණා. මට නිකන් යාර වැඩේ පටන් ගන්න පුළුවන් වෙයි කියලා හිතන විදිහේ පොඩි චැලෙන්ජ් එකක් හම්බුණා. මෙන්න මේ ආර්ට් එක මගේ ස්ටයිල් එකට අපේ ස්ටයිල් එකට අඳින්න කියලා චැලෙන්ජ් එකක් දාලා තියෙනවා. මේක ක්‍රිස්ටල් බීස්ටි කියලා මං හිතන්නේ කෙනෙක් හඳපු එකක් වෙන්නද මෙයා දාලා තියෙනවා. ඔන්න එයා ඇඳපු මෙන්න මේ ලස්සන මේ ගර්ල් කැරක්ටර්. මං සාන්නේ ගර්ල් කැරක්ටර්ස් තමයි අඳින්න කැමති. එහෙම තමයි. මේක ඇඳලා බලමු මොකද කරන්න කියලා. මට මතක නැහැ අඳින හැටි වැඩි මතක නැහැ. අපි බලමු මොකද කරන්න කියලා. ඒක ඇඳගෙන යද්දි මතක් වෙන්නේ. කොහරි වැඩේ පටන් ගන්නයි ඕන. ඒ නිසා මේක කරමු. ඒ වගේම මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ලිතෝනියා. එයා දන්නවා එයා මටත් තරම් හොඳට අඳින්න පුළුවන් කෙනෙක්. එයාට මම මේ චැලෙන්ජ් එක යවනවා. බලමු එයාගේ ඉලස්ට්‍රේෂන් එක කොහොම වෙයිද? මගේ ඉලස්ට්‍රේෂන් එක මොන වගේ වෙයිද? අපි බලමු. මේක ඉස්සලාම ෆොටෝෂොප් මම අඳින්නේ ෆොටෝෂොප් වලින්. ඔයාට ඕනනම් softwares ගොඩක් තියෙනවා අඳින්න පුළුවන්. Clip Studio Paint, Apple tab එකක් වගේ use කරනවාට procreate use කරන්න පුළුවන්. තව තියෙනවා Paint Tools ආයි කියලා. තව ගොඩක් softwares තියෙනවා. හැබැයි මම කැමති Photoshop වලට. අපි එහෙනම් අලුත් document එකක් දාගෙන Photoshop වලින් වැඩේ පටන් ගමු. ඕනම දෙයකට ඔයාලා දන්නවනේ ඕනම දෙයකට plan එකක් ඕන. පොඩි plan එකක් ඕන ඕනම දෙයකට. ඉතින් ප්ලෑන් එකක් කියන්නේ පොඩි ස්කෙච් එකක්. මේකේ දැන් ස්කෙච් එක තියෙනවානේ මේකේ ප්ලෑන් එක තියෙනවා. මට තියෙන්නේ මේක ඇඳලා කලර් කරන්න විතරයි. එහෙනම් මං මුලින්ම ඇඳ ගන්නවා මේක සරල විදිහට මේකේ පොඩි අවුට්ලයින් එකක් අඳ ගන්නවා මට ඇඳ ගන්න ඕන විදිහට. ඒකට normal brush tool එක use කරලා පොඩ්ඩක් ඇඳලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් අතත් හුරු නෑ මට ඇත්තටම දැන් අතත් වැඩි හුරු නෑ මේ පෙන්න ගාලත් නිකන් 아무තු ෆීලිං එකක් දැනෙන්නේ. අපි ඇඳලා බලමු මොකද වැඩේ පටන් ගන්නයි ඕන. ඉතින් මෙතනින් පස්සේ දිගටම ඉලස්ට්‍රේෂන් එනවා. ඔයාලා කැමති නම් ඉලස්ට්‍රේෂන් ඉගෙන ගන්න ඒ වගේම ඉලස්ට්‍රේෂන් කරන කට්ටිය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි එකතු වෙලා වැඩක් කරන්න පුළුවන් ඉස්සරහට. හරි. ඔන්න බේසික් ස්කෙච් එක හරි. දැන් තියෙන්නේ මං අදින විදියට මං සානේ නියම් බෝල නියම් ප්‍රෝම් පද්ධතිය කියන්නේ. මොකද කියන්නේ අර බෝල ගැතිය යන්න දෙරෙන්නේ අර නියම් පුෂ්ටිමත් කියන්නේ මෙයා කෙට්ටු චරිතයක් නෙමෙයි. බෙල් හරි කෙට්ටුවේ මෙයාගේ එහෙම නෙමෙයි. එයා අර පිරිපුන් හරි පිරිපුන් කැරක්ටර්ස් අන්දා මම කැමති. මට මං අදින විදිහට මම පොඩ්ඩක් ස්කෙච් එක වෙනස් කරගෙන ටිකක් ඇදලා බලමු. ටිකක් විතර මූණ ටිකක් බෝල වෙන්න ඕන මේක. මම ටිකක් මහත මූණක් තියෙන්න ඕන. බෙල්ලත් කෙට්ටු වැඩි මෙයාගේ. බෙල්ල දිග වැඩි. මං දැනේ කෙට්ටු වැඩි හින්දා තමයි බෙල්ල දිගයි කියලා පේන්නේ. කොන්න නම් නයිස්. අන්ත එකත් නයිස්. අඳුමත් අවුලක් නැහැ. ඔන්න බලමු. සරල විදිහට ස්කෙච් එක අඳගත්ත මට ඕන විදිහට. හරියට මේ කිට් එකක් අදින්න අවුරුදු 2කින්. ඒ නිසා අවුරුදු 2කින්. ඒ නිසා hina වෙන්න එපා, බනින්න එපා, කැතයි කියන්න එපා, ගණන් ගන්න එපා. හරිද? වැඩේ කරගෙන යන්න. ඩාඩි දාලා දැන් ටිකක් විතර හරි. අවුලන්නේ. හායි.
ඔන්න බොහෝ දුරට වැඩේ හරි. බේසික් කලර්ස් කියන්නේ මම ගිහලා කැරක්ටර් එක අවුට්ලයින් කරගන්න පොඩි කලර්ස් ටිකක් දාගෙන වැඩේ කරගත්තා. පොඩ්ඩක් අර බේසික් කලර්ස් ටික දාගෙන මට අයිඩියා එකක් ගන්න පුළුවන් විදිහට වැඩේ කරගත්තා. මට ඇත්තටම මතකත් නැහැ. මම කොහොමද වැඩේ ඉලස්ට්‍රේෂන් එක කලර් කරන් යද්දි කොහොමද කරේ කියලා. වැඩේ අමාරුයි දෙන්නේ. දැන් ඒ වැඩේ හරි. කැරක්ටර් එක බේසික් කලර්ස් දාගෙන ඉවරයි. දැන් අපි ෂැඩෝස් දාන්න තියෙනවා. හයිලයිට්ස් දාන්න තියෙනවා. තාම මොන හරි මෙයාට ලස්සන ඉයරින් එකක් හරි දැන් ඩ්‍රෙස් එක ඩෙකොරේට් කරන්න තියෙනවා. මේ ටික කරන්නත් තියෙනවා. ඉතින් ඒ හින්දා අපි බලමු. ඉස්සලා ෂැඩෝස් දාගෙන බලමු කොහොමද එන්නේ කියලා කැරක්ටර් එක. තාම නම් මට සැටිස්ෆයි නෑ. ඇත්තටම මේක මට කැතයි කියලා හිතෙන්නේ. ඇහෙත් පොඩි අවුලක් තියෙනවා මං හිතන්නේ යාගේ. මගේ නෙමෙයි. යාගේ ඇහි පොඩි අවුලක් තියෙනවා. මෙන්න මේ විදිහට කලර් කරගෙන යනකොට මට ටික වෙලාවකින් වැඩේ එපා වුණා. මම හිතන්නේ මං කලර් කරන්න හිතාගෙන හිටපු විදිහට මට කලර් කරන්න බැරි වුණා. ඉතින් කොච්චර try කරත් වැඩේ හරි ගියේ නැහැ. කොණ්ඩේ තමයි මට එපාම උනේ. කොණ්ඩේ හිතන තරම් හොඳට ආවෙම නැහැ. අන්තිමට මං තීරණය කරා චිත්‍රය ඕනේ නැහැ කියලා. තේරෙනව අමතකෙන්නත් එක කේක් කෑල්ලක් කන්න පටන් ගත්තා. ඉතින් කේක් කෑල්ල කකා ඉද්දි හිතුණා එක්ක ඕනේ නැහැ. පටන් ගත්ත හැටි කොහොම හරි කරමු කියලා ආයෙත් මං ඇහැ පාට කරන්න පටන් ගත්තා. ඇහැ පාට කරලා ටිකෙන්ඩි කරගෙන යනකොට ඇහැ ලස්සනට ආව හිතුවට වඩා. හිතුවට වඩා ගොඩක් හොඳට ඇහැ කලර් කරගෙන යන්න පුළුවන් වුණා එක හැක්. ඉතින් එතනින් පොඩි ගැම්මක් ආවා මට. ඉතින් අනිත් ඇහැත් ඒ ගැම්මෙන්ම පාට කරා. ඒකත් හොඳට ආවා. ඉතින් මේ විදියට පොඩ මං කලර් කරන්න පටන් ගත්තා. දැන් තියෙන අපිට අන් දෙක පාට කරන්න. මොකද මේ ගර්ල් කෙනෙක්ට අන් දෙකක් තියෙදි අමුතු ගතියක් තියෙනවානේ. අමුතු ගතියක් තියෙනවා ගර්ල් කෙනෙක්ට අන් දෙකක් තියෙනවා. ඔන්න පැයකට විතර පස්සේ මම හිතන්නේ පැයකට එකමාර විතර පස්සේ ආවේ ඉෂ්ට කරගත්තා. කොණ්ඩේ මම නම් හෙන කට්ටක් කෑවා. මට තාම සැටිස්ෆයි නැහැ කොණ්ඩේ. කොණ්ඩේ මට මතක නැහැ මොකද කරන්නේ කියලා. රිෆරන්ස් කරුවොත් මට තේරෙන්නේ නැහැ කලර් කරගන්න. කවන්නේ කොණ්ඩේ හිමෙහි කරලා මොකක් හරි කරලා මම දාගත්තා. කොණ්ඩේ අවුලන්නේ කොණ්ඩේ අර ගොඩ දාගන්න පුළුවන් ලෙවල් එකට හදාගත්තා. මොකද ඔව් ෂේප් ඇති. ඊට යන්න ඕනේ මට එපා වෙයි. කොණ්ඩේ හරි. දැන් තියෙන්නේ ෆයිනල් ඇඩ්ජස්ට්මන්ට්. ඒ කියන්නේ shadows තියෙනවා නම් shadows දාන්න, highlights දාන්න, අපේ ඉරෙන් දාන්න තියෙනවා. ඒ වගේ අර පොඩි final touches දාන්න තමයි තියෙන්නේ. finishing part එක තමයි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. They tell me that I'm never gonna make it. They want me to do something that could make sense. They hate when I keep dreaming I'll be famous, but I don't give a fuck, I'ma keep chasing. I got all this potential that's deep inside of me, but they hate when you're successful cause they try to be. They sit there being judgmental because you're trying things, and they just want you to settle and do. Nice. ඔන්න වැඩේ ගොඩ දාගන්න පුළුවන් වුණා. අතන වැඩේ ගොඩ දාගන්න පුළුවන් වුණා ඊටවල වඩා. ඔන්න මම අවුරුදු දෙකකට විතර පස්සේ අහපු මම දන්නේ ඩිජිටල් ඉලස්ට්‍රේෂන් කියන්නේ ෆුල් ඉවර වෙනකන් කරපු පළවෙනි ඩිජිටල් ඉලස්ට්‍රේෂන් එක. ඊට අවුරුදු දෙකකට විතර කලින් මම ගත්තුවේ ඉලස්ට්‍රේෂන් කරන එක. මොකද මට වෙලාව මදි වුණා. දැන් ආයෙ පටන් ගන්නවා. ඉතින් ඊටවල ලොකු සැටිස්ෆැක්ෂන් එකක් තියෙනවා මොකද මේකේ. මොකද මම දැන් ක්‍රියේට් කරද්දී ඒක මට සතුටුයි. ඒක feels good. girlfriend ලිතෝනියා හදපු ආර්ට් එක මොනවද කියලා එයාට තියෙන වෙනම ස්ටයිල් එක එන්ජොයි කරන්න මේ රිවිව් එක. They hate when I keep dreaming I'll be famous, but I don't give a fuck, I'ma keep chasing. They tell me that I'm never gonna make it. They want me to do something that can make sense. They hate when I keep dreaming I'll be famous, but I don't give a fuck, I'ma keep chasing. I think this life could be special if I get rid of the devils. They think that I am a rebel, I think they want me to settle. There's nobody on my level. They think that work is too stressful, I think that work is essential. The grind is all in your mental, and I don't think you understand what I'll go through just to be in control.